අයිබෝවන් මම Nadeesha Gunawardhana මම දැන් ඉන්නේ හංගේරියාවේ University of Debrecen එකේ Agriculture faculty එකේ මම ඇවිත් ඉන්නේ 2024 සැප්තැම්බර් intake එකේ Agricultural Environmental Management Engineering කියන course එකට මම ආවේ කඩවත study advisor කියන ආයතනය හරහා මගේ instructor උනේ තීක්ෂණ සර්. ඉතින් සර් අදත් මම කියනවා බොහොම ස්තුතියි මට මේ අවස්ථාව හොයලා දුන්නට මම වෙනුවෙන් course එක තෝරලා දීලා ඒකේ ඕන කරන හැමදේම වෙනුවෙන් මාව ගයිඩ් කරපු එකට බොහොම ස්තුතියි. ඉතින් මේක තමයි අපේ main building එක faculty එකේ. ඒ වගේම තව මොකද lectures තියෙනවා තව faculty කීප එකම තියෙනවා. මොකද මම කරන්නේ engineering management agriculture ඔක්කොම combine වෙච්ච course එකක්. ඉතින් මේකේ course content එක බලනකොට ඒකත් ගොඩාක් වැදගත් contents තියෙනවා. ඉතින් ලංකාවේ students ලා ගොඩක් ඉන්නවා. දැන් මගෙත් එක්ක තව යාළුවෙක් ඉන්නවා. ඒ වගේම මට තව හම්බුනේ නැති ලංකාවේ අයත් මෙතන ඉන්නවා කියලා මට ආරංචි ආවිත් තියෙනවා. මම බලාපොරොත්තු වෙන අයගොල්ලන්වත් හම්බ වෙන්න. ඉතින් ඔයාලත් කැමති නම් එන්න කියලා ආරාධනා කරනවා. මොන හරි උදව්වක් ඕන වුණොත් අපිට පණිවිඩයක් එවන්න අපිට පුළුවන් විදිහට අපි ඔයාලට උදව් කරන්න. බොහොම ස්තුතියි.